අද අපි කතා කරමු ලෝකේ තියෙන භයානකම රැකියා හයක් ගැන. මෙතන තියෙන සමහර රැකියා කරන්න නම් ඔයාලා කවදාවත් ඉදිරිපත් වෙන එකක් නම් නැහැ. මොකද ඒවයි තරමටම ජීවිත අවදානමක් එක්ක කරන්න වෙන රැකියා නිසා. එහෙනම් වැඩි විස්තර නැතුව අපි බලමු ලෝකේ තියෙන භයානකම රැකියා හය. වින්ඩ් ටර්බයින් ටෙක්නීෂියන් කියන්නේ ලෝකේ තියෙන භයානකම රැකියාවලින් එකක්. එහෙම කියන්න හේතුව ඔයාලටම පේනවනේ. සාමාන්‍යයෙන් සුළං විදුලි ටර්බයින් එකක උස මීටර් 80ත් 260ත් අතර වෙනවා. ඉතින් මේ වගේ ටර්බයින් එකක දෝෂයක් ඇති වුණොත් ඒ දෝෂය පිළිසකර කරන්න ටර්බයින් එකේ උඩටම නගින්න ඕන. ඉතින් මීටර් 260ක් විතර උස ටර්බයින් එකක උඩටම නගලා ඒ වගේ දෝෂ නිවැරදි කරනවා කියන එක නම් ලේසි පහසු වැඩක් නෙමෙයි. අවුරුද්දකට ඩොලර් 76000ක වගේ මුදලක් උපයන්න ඕන නම් ඔයාලටත් පුළුවන් වින්ඩ් ටර්බයින් ටෙක්නීෂියන් කෙනෙක් වෙන්න. ලෝකෙ තියෙන තෙල් නිදි වලින් වැඩි ප්‍රමාණයක් තියෙන්නේ ගොඩබිමට වඩා මුහුදු පතුලේ. දවසකට ඛනිජ තෙල් ගැලුන් ලක්ෂ ගණනක් මේ එක තෙල් නිදියකින් ලබා ගන්නවා. ඒත් ඒක එච්චර ලේසි පහසු දෙයක් නන් නෙමෙයි. මහා මුහුදේ විශාල රළ සුළි කුණාටු වගේ දේවල් මැද්ද තමයි මේ විශාල පාවෙන තෙල් නිදිවල සේවකයන්ට වැඩ කරන්න වෙන්නේ. සමහර සේවකයන්ට මුහුදු පතුලෙත් එක එක රාජකාරි කරන්න සිද්ධ වෙනවා. ඉතින් මේ වගේ තෙල් නිදිවල වැඩ කරන්න නම් හොඳ ශක්තිමත් මනසක් වගේම ශක්තිමත් ශරීරයක් තියෙන්නම ඕන. මේ වගේ භයානක රැකියාවක් කරන තෙල් නිදි සේවකයෙක් අවුරුද්දකට ඩොලර් 60000ක විතර මුදලක් උපයනවලු. අවුරුද්දකට දෙපාරක් බල්බ් එකක් මාරු කරලා ඩොලර් 77000ක් වන්න ඔයාලත් කැමතිද? එහෙනම් මෙන්න ඔයාලට ගැලපෙනම ජොබ් එක. ඒත් බල්බ් එකක් මාරු කරලා කොහොමද ඩොලර් 77000ක් වන්නේ? මේ රැකියාව අපි සාමාන්‍යයෙන් ගෙදරක ලයිට් බල්බ් එකක් මාරු කරනවා වගේ ලේසි පහසු දෙයක් නන් නෙමෙයි. ඔයාලට තියෙන්නේ අඩි 2000ක් විතර උස. ඒ කියන්නේ මීටර් 600ක් වගේ උසක් තියෙන සිග්නල් කුළුණු වල උඩටම නැගලා බල්බ් එක මාරු කරන්න. දැන් තේරෙනව නේද මේ ජොබ් එකට මෙච්චර ගෙවන්නේ නැහැ කියලා? මේ රැකියාව තියෙන භයානකකම නිසාම තමයි ඒකට හරියන්න වැටෙපොකුත් ලැබෙන්නේ. ලෝකේ තියෙන භයානකම රැකියාව මේක කිව්වොත් හරි නේද? මොකද කියන්නේ යාළුවනේ? ඔයාලත් කැමතිද මේ වගේ රස්සාවක් කරන්න? ඔයාලගේ උත්තරය පහලින් කමෙන්ට් කරන්න. ලෝකේ තියෙන භයානකම රැකියාවලින් එකක් විදිහට ආස උසට විහිදුණු ගොඩනැගිලි වල ජනෙලි පිරිසිදු කරන රැකියාව හඳුන්වන්න පුළුවන්. ගොඩනැගිලි වල මුදුන හයි කරලා තියෙන කේබල් වල ආධාරයෙන් තමයි මෙයාලා පහළට බහැලා ජනෙල් පිරිසිදු කරන්නේ. මේ රැකියාව කරන අය අවුරුද්දකට ඩොලර් 62000ක වගේ මුදලක් හම්බ කරත් මේ රැකියාවේ ජීවිතාවදානම ගොඩක් වැඩි. බල්බ් එක මාරු කරන එක තරම් නෑ. මෙයාලට පහළට බහින්න උදව් වෙන උපකරණේ එක කේබල් එකක් හරි කැඩුනොත් නම් අඩි 10 ගානක ඉඳලා කෙලින්ම බිමට තමයි වැටෙන්නේ. මේ රැකියාවත් භයානකයි වගේම ටිකක් අප්‍රසන්න සහගතයි. මොකද මේකෙදි කරන්න තියෙන්නේ කුණු කාණු ඇතුළට කිමිදිලා කුණු වතුර බ්ලොක් වුණ තැන් සුද්ධ කරන එක. අප්‍රසන්න රැකියාවක් වුණත් මේ රැකියාව කරන අය ඕන තරම් ඉන්නවා. සාමාන්‍යයෙන් සුවර් ඩයිවිං කරන කෙනෙක් අවුරුද්දකට ඩොලර් 58000ක් විතර උපයනවා. ඒත් ඉන්දියාව වගේ රටවල් වල ඒක ටිකක් වෙනස්. සුවර් ඩයිවිං කරන පුද්ගලයන්ගෙන් බහුතරයක් ඉක්මනින් මිය යන නිසා ඉන්දියාව මේ රැකියාව තහනම් කරලායි තියෙන්නේ. ඒත් අදටත් ඉන්දියාවේ හිර වුණු කාණු සුද්ධ කරන මිනිස්සු ඉන්නවා කියලයි වාර්තා වෙන්නේ. ඔයා උසතන් වලට බය නැති කෙනෙක් නම් මේ රැකියාව ඔයාට හොඳටම ගැලපෙනවා. ඔයාට කරන්න තියෙන්නේ අදබල විදුලි රැහැන් පරීක්ෂා කරන්න. මේ වගේ උසකට නැගලා විදුලි රැහැන් දිගේ ගිහිල්ලා රැහැන් පරීක්ෂා කරලා බලන එක නම් ලේසි වැඩක් නෙමෙයි. මේකේ තියෙන භයානකකම නිසාම අවුරුද්දකට ඩොලර් 1,80,000ක වගේ මුදලක් විදුලි රැහැන් පරීක්ෂකවරයෙක්ට ගෙවනවා. කීයක් ගෙව්වත් මේ වගේ රැකියාවක් කරන්න නම් බය නැති පුද්ගලයෙක් වෙන්නම ඕන. මොකද මොනාම හරි දෙයක් වැරදියට කළොත් එක්ක කරන්ට් එක වදිනවා නැත්නම් අඩි 10 ගානක උඩ ඉඳලා බිමට වැටෙනවා. ඉතින් ඔයත් කැමතිද මේ වගේ රස්සාවක් කරන්න? මේ ලෝකේ ගොඩක් මිනිස්සු පැය 8ත් 9ත් අතර කාලයක් ඔෆිස් එකක හරි තමන්ගේම රැකියා ස්ථානයක හරි එලිමහනේ හරි මොනවම හරි රැකියාවක් කරනවා. ඒත් තමන්ගේ ජීවිතෙත් අනතුරේ දාගෙන වැඩ කරන මේ භයානක රැකියා කරන පුද්ගලයෝ නම් සාමාන්‍ය අය වෙන්න බෑ. ඉතින් ඔයා කරන රැකියාවත්
මේ වගේ භයානකයි නම් ඒ ගැන පහලින් කමෙන්ට් කරන්න. එහෙනම් ආයෙත් මේ වගේම වීඩියෝ එකකින් හම්බෙමු. ඔයාලට සුබ දවසක්.